Hello boys, welcome to back Rexo Gaming YouTube channel. අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ දෙසැම්බර් මාසේ එන බූයා පාස් එක මොකද්ද කියලා බලා ගන්න. ඉතින් වැඩි කතා නැතුව දැම්ම යමු අපි වීඩියෝ එකට. Subscribe button එක ඔබලා bell icon එක ඕල් දාලා like button එකට පයින් පාරක් ගහලා එන්න. හරි ඉතින් බොයිස් අද අපි බලන්න යන්නේ දෙසැම්බර් මාසේ එන බූයා පාස් එක මොකද්ද කියලා. අපිට ඒක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. මේකේ කලිසම මෙන්න මේ විදියට තමයි අපිට දැන් බලා ගන්න පුළුවන්. සාමාන්‍ය විදියට මේ බන්ඩල් එක ඩිසයින් කරලා තියෙනවා. අපි ඉස්සරහට යමු. මෙතන තියෙනවා ලූට් බොක්ස් එක. මේ වගේ ලූට් බොක්ස් එකක් තමයි අපිට එතකොට බලා ගන්න පුළුවන්. තව අපිට ලෙවල් 30 දී ග්‍රැනේඩ් එකකුත් හම්බ වෙනවා. මේ වගේ ප්‍රොෆයිල් එකක් හම්බ වෙනවා. වෙහිකල් ස්කින් එකකුත් හම්බ වෙනවා මෙන්න මේ වගේ. අපි ලෙවල් 30 දී හම්බ වෙන ග්‍රැනේඩ් එකේ ස්කින් එක මොන වගේද කියලා බලමු. මෙන්න මේ විදිහ එකක් තමයි ඒ ග්‍රැනේඩ් එකට හම්බ වෙන ස්කින් එක වෙන්නේ. මේ බලන්න. ඊට පස්සේ ලෙවල් 7 දී අපිට හම්බ වෙනවා ලූට් බොක්ස් එකක්. තව අපිට ඉස්සරහට යද්දී මේ වගේ ෆ්‍රී හම්බ වෙන ප්‍රොෆයිල් ෆොටෝ එකක් එහෙම. මේ තියෙන ගන් ස්කින් එක. හරි. මෙන්න මේ වගේ තමයි අපිට ගන් ස්කින් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි තව ඉස්සරහට යමු. මෙන්න මේ වගේ බටන් පොල්ලක් අපිට බලා ගන්න පුළුවන්. ඒකත් අවුලක් නෑ. ඒ ස්කින් එකත් අවුලක් නෑ. අපි ඉස්සරහට යමු. ලෙවල් 70 අපිට මේ වගේ ෆ්‍රී කලිසමක් හම්බ වෙනවා. ඒකත් අවුලක් නෑ. අවුලක් නෑ, ඒකත් හොඳට තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපිට බෑක් පැක් එකක් බලා ගන්න පුළුවන්. බෑක් පැක් එකත් එහෙම ලොකුවට ප්‍රශ්නයක් නෑ. අපිට ස්කයි බෝඩ් එකකුත් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඒකත් අවුලක් නෑ, හොඳට තියෙනවා. අපි ලෙවල් 90ට යද්දි මෙන්න මේ වගේ ඉමෝට් එකක් බලා ගන්නත් පුළුවන්. මැජික් කියුබ් හම්බ වෙනවා. මේක තමයි දෙසැම්බර් මාසේ එන බූයා පාස් එකේ තියෙන ඉමෝට් එක. එතකොට අපිට ලෙවල් 100 දී හම්බ වෙන බන්ඩල් එක මොන වගේද කියලා බලමු දැන්. අපිට මෙන්න විදියට බලාගෙන යනකොට මෙන්න තියෙන ලෙවල් 100ට හම්බ වෙන අපේ අලුත්ම බන්ඩල් එක. මේ බන්ඩල් එක තමයි අපිට එතකොට මේල් එකේ බලා ගන්න පුළුවන්. මේ විදියට අපේ මේල් එක ඩිසයින් කරලා තියෙනවා කියලා ඔයාලට පේනවා. මේකේ හරි ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එක අවසానයි. ඔයාලට පොඩි පොඩි දෙයක් කියන්න තියෙනවා. ඔයාලට මේ වීඩියෝ බලලා ලයික් එකක් දාලා පුළුවන් තරම් ෂෙයා කරන්න. මට සබ්ස්ක්‍රයිබ් ඉක්මනට ගහන්න ඕනේ. ගැහුවට පස්සේ මං ඔයාලට පුංචි පුංචි ගිව් එකක් දෙනවා. ඒක අපි ජනවාරි බූයා පාස් එක ගැන කතා කරන වීඩියෝ එකෙන් බලමු. මං ඒක ගැන ගිව් එක දිනා ගන්න ඕනේ කොහොමද කියලා වීඩියෝ එකක් ගේන්නම්. එහෙනම් අදට වීඩියෝ එක අවසానයි. එහෙනම් බොයිස් අපි ගියා.